නමස්ತೆ. අද මාධ්‍ය හමුවේ මූලිකම පරමාර්ථය තමයි අපි 2025 ජූනි 12 වෙනිදා සිට ක්‍රියාත්මක වෙන නව නිകുതി ගාස්තු සංශෝධනය පිළිබඳ අපි සියලු දෙනාම දැනුවත් කිරීම. එහිදී අපි ගත්තොත් විදුලි බල මණ්ඩලය අපිට ඒ යෝජනාව ඉදිරිපත් කළා මැයි 16 වෙනිදා. ඊට පස්සේ අපි මැයි 24 වෙනිදා අපි ආරම්භ කළා පබ්ලික් කන්සල්ටේෂන්ස් මාධ්‍ය පරිශන ක්‍රියාවලිය. ඒකෙදි අපි විශාල වශයෙන් ඒ කියන්නේ මේ සම්බන්ධ දත්ත අපි එක් රැස් කළා. විශේෂයෙන්ම සියලුම පාර්ශ්වයන්ට අපි අවස්ථාව දුන්නා. ඒ විදුලි ගාස්තු සංශෝධනයට අදාළව යෝජනාවක් ඉදිරිපත් කිරීම සඳහා. මේ ගිය වගේම අපි මෙදා සැරෙත් පළාත් 9 ආරම්භ කරමින් මහජන අදහස් විමසීම සිදු කළා. ඒ අනුව අපි මේ සියලුම කාරණා සැලකිල්ලට ගෙන සහ අපගේ මෙතඩොලොජි එකට අනුව සහ පවතින රටේ රෙගුලාසි වලට අනුව අපේ කමිෂන් සභාව විදුලි ගාස්තු සම්බන්ධ තීරණයකට එළඹියා. ඒ අනුව මේ මාසයේ 12 වෙනිදා සිට 15කින් විදුලි ගාස්තු සමස්තයක් ලෙස ඉහළ දැමීමට අපි යෝජනා කරනවා. පැවති විදුලි ගාස්තු.